Hello, Ustock traders. Welcome to Million Note. මම අද කතා කරන්න යන්නේ ගොඩක් අලුත් අය මුණ දෙන ප්‍රශ්නයක් ගැන. අපේ Million Note chat group එකේ සහ අපේ Facebook page වලත් ගොඩක් අය දාන ප්‍රශ්නයක් තමයි registration එක කරද්දී Ustocktrade website එකේ registration එක complete කරගන්න බෑ කියලා. ප්‍රශ්න එනවා කියලා. verify කරගන්න බෑ කියලා. ඉතින් ඒක නිසා මම අලුතෙන් account එකක් හැදුවා. මං ඒ account එක register කරන steps record කරලා තියෙනවා. ඒතර ඔයාලට ගොඩක් වෙලාවට මේක බැලුවොත් තේරුම් ගන්න පුළුවන් වෙයි කොහෙද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. ඒ වගේම මම ඒ කියන්නේ අන්තිමට share කරන්නම් සමහර common ඒ කියන්නේ issues ඒවා skip කරොත් ගොඩක් වෙලාවට ඔයාලගේ registration එක එකපාරින්ම successful විදියට කරගන්න පුළුවන් වෙයි. ඉතින් ඔය අලුත් නම් channel එකට please subscribe and ඔයාලා already subscribe කරලා නම් ඉන්නේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒක මට ගොඩක්ම encouragement එකක් මේ වගේ අලුත් videos කරන්න. Okay, අපි දැන් පටන් ගත්තොත් ඔයාලට ඉස්සර වෙලාවම සම්පත් බැංකුවේ PFC account එක open කරාට පස්සේදී මේ වගේ letter එකක් එනවා. ඒ letter එකේ ඔයාලට details දාලා තියෙනවා. ඔයාගේ PFC account එක open කරලා තියෙන්නේ සහ ඒක Ustocktrade platform එකට link කරා කියලා. ඒ වගේම ඔයාලට හොයාගන්න පුළුවන් වෙයි link එකක් තියේවි email එකේ Ustocktrade account එක create කරන්න Ustocktrade platform එකට යන්න link එකක් ඇති ඒ link එක හරහා account එක create කරගන්න කියලා. එතකොට මෙතන තියෙනවා මෙතන bank PFC account එකේ details තියෙනවා. ඒ account details දාලා තමයි ඔයාලට account එක open කරගන්න තියෙන්නේ. Alright. ඔයා first step එකේ ඔයාගේ නමයි email address එක enter කරාට පස්සේදී second step එකට මේ වගේ message එකක් එනවා. Please confirm that you have a funded USD PFC account minimum $5. ඒ කියන්නේ මොකද initially registration එකේදී $5 charge වෙනවා ඒ monthly payment එක which will be charged every month. ඉතින් $5 තියෙන්න ඕන account එකේ ඔයා registration එක පටන් ගන්න කලින් have visited Sampath Bank and submitted a completed mandate to link your PFC account to Ustocktrade. Okay, මේක තමයි විශේෂයෙන්ම Sampath Bank එකේ PFC account එක open කරද්දී කියන්න ඕනේ ඔයාගේ account එක link කරන්න කියලා Ustocktrade එකට. Then Sampath Bank has confirmed the link into your account to Ustocktrade. නැත්නම් ඔයා link කරන්න යද්දී නැත්නම් registration එක කරද්දී අනිවාර්යයෙන්ම ඔයාට ඒක complete කරන්න බැරි වෙයි successful විදියට. Okay. දැන් මෙතන මේක click කරාට පස්සේදී continue කරාට පස්සේදී මේ වගේ ඊළඟ step එක එනවා. enter කරන්න ඕනේ ඔයාගේ details ඔක්කොම ටික. හැබැයි මෙතන enter කරද්දී අනිවාර්යයෙන්ම මේක විශේෂ තැනක් registration එක approve නොවෙන්න. මොකද ඒ කියන්නේ නම enter කරද්දී ඒක හරියටම Ustocktrade form එක fill කරද්දී සම්පත් බැංක් එකෙන් දීපු විදියටම නම enter කරන්න ඕනේ. ඒ නම එක අකුරක් හරි වෙනස් වුණොත් අනිවාර්යයෙන්ම ඒක reject වෙනවා. ඊට පස්සේ මේ වගේ declaration form එකක් තියෙනවා. ඒක agree කරන්න ඕනේ. agree වෙන්න ඕනේ. ඒක click කරලා ඊට පස්සේ ඊළඟ step එකට යන්න පුළුවන්. Okay, මෙතන disclosure agreement එක තියෙන්නේ. ඒක agree කරලා confirm කරාට පස්සේ ඊළඟ step එකට යන්න පුළුවන්. step 2 එකේ ආයෙත් ඔයා නම first name last name එක enter කරන්න ඕනේ. ඊට පස්සේදී password එකක් දාන්න ඕනේ. ඔයාට create කරන්න පුළුවන් password එක. මෙතන තමයි ඔයාත් user name එකක් create කරන්න ඕනේ. ඔයාට user ID එකක් ඔයාට create කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන secret security question එකක් තියෙනවා. security question එක දාලා ඒකට secret answer එකක් දාන්න පුළුවන් in case ඔයාගේ මොන හරි password එක අමතක වෙච්ච අවස්ථාවක් වගේ වුණොත් එහෙම recover කරන්න මේක තියාගන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයාට මතක තියෙන answer එකක් select කරලා දාගන්න ඕනේ. Okay. Next step එක step 3 review our brokerage customer account agreement. මෙතන ගොඩාක් තියෙනවා. ඔයාට කියවන්න පුළුවන් but whether you like or not you have to agree, otherwise you cannot proceed. But it is good some of the key things if you can read. I have read and agreed to the Ustocktrade brokerage customer account agreement. I have read and agree to the legal disclosure available here. I have read and understand the form CRS relationship summary available here.
මේක ඔක්කොම කියවන්න ඕන නම් මෙතන ක්ලික් කරලා ෆෝම්ස් බලන්න පුළුවන් මොනවද තියෙන ඩිස්ක්ලෝෂර් ෆෝම්ස් කියලා. මෙහෙම ඕපන් වෙයි. ඊළඟට ක්ලික් කරොත් එහෙම ඊට පස්සේ මේ විදිහට ඕපන් වෙයි වෙනම බ්‍රවුසර් එකක. මෙතන තියෙන ඔක්කොම ඩිස්ක්ලෝෂර් ඇග්‍රීමන්ට්ස්. ඊට පස්සේ මෙතන එන්ටර් කරන්න තියෙනවා තවත් ටැක්ස් ඩීටේල්ස් සහ ඕකේ ඔව් I කියන්නේ ප්‍රොෆෙෂන් එක සහ ඇඩ්‍රස් එක සහ ටැක්ස් ඉන්ෆර්මේෂන් එනවා. ඒක ෆිල් කරන්න ඕනේ මෙතන. ඕකේ මෙතන ඊට පස්සේ තියෙන්නේ ඇග්‍රීමන්ට් for market data display service. මෙතන default selected ඒවා තියෙනවා. ඔයාලට මුකුත් වෙනස් කරන්න අවශ්‍ය වෙන එකක් නැහැ මම හිතන්නේ. මොකද ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේවා ඔය ප්‍රොෆෙෂනල් අය පාවිච්චි කරනවද නැද්ද කියන එක ඇග්‍රීමන්ට් එක. ඉතින් අපි වගේ දෙයක් පාවිච්චි නොකරන නිසා ඔයාලට ඩිෆෝල්ට් සිලෙක්ෂන් එකෙම ප්‍රොසීඩ් කරන්න පුළුවන්. by the way ඔයාලා තාමත් මිලියන් නෝට් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. එතකොට අනිවාර්යෙන් මේ වගේ videos ඔයාලට miss නොකර බලා ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. ඒක ගොඩක් උදව් වෙනවා YouTube algorithm එකට. okay මෙතන තමයි tax information එක තියෙන්නේ. එතන claim of tax rate benefits. මෙතන ඔයාලට select කරන්න ඕනේ first I certify that the beneficial owner is a resident of. මෙතන select කරන්න පුළුවන් click කරොත් එම ශ්‍රී ලංකා කියලා select කරලා අනිත් ඒවා ඔක්කොම optional තියෙන්නේ. number 6 එකේ ඊට උඩ line එකේ number 6 එකේ තියෙනවා foreign tax identifying number. see instructions. මෙතන යට තියෙනවා blue square එකක් තියෙනවා. එතන tick කරන්න පුළුවන්. මෙතන not legal required කියන එක tick කරලා proceed කරන්න ඕනේ. මොකද ඒක tick කරේ නැත්නම් අපිට information දාන්න ඕනේ. අපිට එහෙම tax information අවශ්‍ය නැති නිසා ඒක tick කරලා යන්න පුළුවන්. okay මෙතන at the bottom ඔයා කලින් දාපු විදියටම සම්පූර්ණ නම type කරන්න. මේ lines දෙකේම සම්පූර්ණ නම type කරන්න. ඒ නම type කරලා continue කරා නම් ඊළඟ step එකට යන්න පුළුවන්. step number 4 ID verification. මෙතන තමයි ඔයා සම්පත් bank account details දාලා ඔයා verify කරන්න ඕනේ හරියටම මේ create කරන account එක ඔයාගේ කියලා. එතන මෙතන සම්පත් bank කියලා automatically යනවා. මොකද දැනට Ustocktrade ගන්න පුළුවන් සම්පත් bank හරහා විතරක් නිසා. then you can add the branch here, branch name. bank account number. ඔයාට අර සම්පත් bank එකෙන් ආපු ඔයාගේ PFCA account number එක මෙතන enter කරන්න ඕනේ. ඊට පස්සේදී full name as per your bank records. ඒතරේ bank account එකේ තියෙන විදියටම full name එක දාන්න ඕනේ. මොකද මෙතනත් වෙනස් වුණොත් එහෙම අනිවාර්යයෙන්ම reject වෙනවා. full name එක දාන්න ඕනේ. bank nickname. මෙතන ඔයාට nickname එකක් දෙන්න පුළුවන්. maybe you know your name, Ustocktrade, Kamal Ustocktrade, something like that, whatever. It doesn't matter. ඊට පස්සේදී continue කරන්න ඕනේ. okay මෙතන තමයි ගොඩක් වෙලාවට අපි හිර වෙන තැනක්. verify who you are. මෙතන confirm when නැතුව මේ වගේ error message එකක් එනවා ගොඩක් වෙලාවට. මේක තමයි ගොඩක් වෙලාවට මගෙන් අපේ අලුතෙන් රෙජිස්ටර් වෙන අය අහන ප්‍රශ්නයක්. මට ස්ක්‍රීන්ෂොට් එකවල අහනවා, අපේ group එකේ අහනවා මේ වගේ unfortunately we are unable to verify your identity with the information you have provided. If you feel that information might have been entered incorrectly, please contact support@ustocktrade.com. But the issue here, if you write to Ustocktrade, you may not get really exactly what happened. මොකද මම මේක try කරා. මම මේක try කරලා මේ විදියට ඊළඟ step එකට ගියාට පස්සේදී let me show you. Here we go. මෙතෙන්ට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාට එයාලට දාන්න contact කරන්න. එතන මේ opening account කියන එක select කරලා ඔයාට දාන්න පුළුවන් විස්තර. but එයාලගේ reply එකේ බොහෝ දුරට කියන්නේ ඒ කියන්නේ information match වෙන්නේ නැති නිසා තමයි මේක verify කරන්න බැරි කියලා. ඒක නිසා හොඳම දේ තමයි ඔයාගේ information double check කරලා ආයෙත් try කරන එක. එතකොට මේ වගේ verify කරලා අපි ඊළඟ step එකට යන්න ගියොත් මේ වගේ yes verify who you are, your identity has been successfully verified. දැන් මගේ account එක verify කරලා තියෙනවා. ඒ කියන්නේ සම්පත් bank එකේ details සහ
මගේ නම සහ account details verify කරලා ඒ කියන්නේ link එක match වෙලා තියෙන්නේ. ඊට පස්සේදී මට කරන්න තියෙන්නේ first deposit එක කරන එක. ඕකේ දැන් මගේ identity එක verify කරලා තියෙන්නේ. මගේ නම සහ ඒ bank account එකත් එක්ක create කරපු එක. next step එක තමයි verifying the bank account. මෙතන මම bank account එක verify කරන්න ඕනේ. ඒකට තමයි මම initial deposit එකක් කරන්න ඕනේ. සම්පත් bank account එකේ කියන්නේ PFC account එකේ තියෙන USD වලින් මම කලින් කියපු විදිහට minimum 5 USD තියාගන්න. මොකද first month charge වෙනවා. ඒ කියන්නේ monthly charge එක ගන්නවා $5. එතකොට ඒ $5 තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම මෙතනින් ඊළඟ step එකට proceed කරන්න නම්. So select the bank account, then enter the amount that you want to transfer. මම මෙතන මම දාන්නේ $5 කියලා. මම නෑ $10. මම $10 දාන්නේ. එතකොට $10 වලින් $5 monthly charge එක add වෙලා ඊට පස්සේ $5 යනවා මගේ account එකට. මගේ account balance එක $5 ඉතුරු වෙන්න ඕනේ මේක confirm කරාට පස්සේදී. Okay මම account verification එක කරේ mobile එකේ. මෙතන දැන් එතකොට account number එක දාලා next step එක ගියාට පස්සේදී $10 මම දානවා $5 charge වෙනවා monthly charge එක. then rest يعني $5 මගේ account එකට යන්න ඕනේ. okay let's proceed. එතකොට මම එතන click කරාට පස්සේ සම්පත් විශ්ව account එකට යනවා. ඊට සම්පත් විශ්ව එකට log වුණාට පස්සේදී මෙතන ඔක්කොම ඒ කියන්නේ මම enter කරපු $10 තියෙනවා. මම මෙතන user ID සහ OTP එක දාලා proceed කරන්න පුළුවන්. proceed කරාට පස්සේදී confirm වෙයි මම transaction එක complete කියලා. yes Ustocktrade registration is complete. it's done now. දැන් මට log වෙලා බලන්න පුළුවන් මගේ account එකේ ඒ balance එක තියෙනවද කියලා සහ මට account එකට යන්න පුළුවන්. දැන් මේ වෙනකම් නැත්තම් අපිට account එකට යන්න බෑ. මෙතන complete වුණාට පස්සේ තමයි Ustocktrade account එක log වෙන්න පුළුවන්. account verification එක කරාට පස්සේදී. yes here. මෙතන funds $5 තියෙනවා, net worth $5 කියලා තියෙනවා. ඊට පස්සේදී පුළුවන් අපිට stocks add කරන්න පුළුවන්. අපිට තව additional transfer කරනවා නම් මෙතන menu එකේ තියෙනවා. menu එකට ගිහිල්ලා bank transfer to Ustocktrade කියලා option එක තියෙනවා මෙතන. ඒකට ගිහිල්ලා තව additional funds add කරනවා නම් add කරන්න පුළුවන්. දැන් ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕන වෙලාවක සම්පත් විශ්වයකට විශ්වයකින් transfer කරන්න පුළුවන්. ඔයාගේ PFC account එකේ තියෙන dollars. දැන් මෙතන මේ විදිහට ඔයාලට search කරලා අවශ්‍ය ticker symbols දාගන්න පුළුවන් stocks මම add කරේ දැන් NIO. Okay, I think that's all from the registration process. මොන හරි වලට තිබ්බනම් මං හිතන්නේ දැන් මේකේ මිස් වෙන තැන් මං කියන්නේ ගොඩක් වෙලාවට අර application එකේ මිස් වෙන තැන් ඔක්කොම මම කියන්නේ මම full application එකම දැම්මේ නැහැ. නැත්තම් මට ගොඩක් වෙලාව යනවා මේක කරන්න. මම අර key areas තමයි record කරලා add කරේ. ඊට අමතරව මම කියන්නේ දැනට එන්කවුන්ටර් කරලා තියෙන දේවල් සහ සමහරට මට කියන්නේ ආපු ප්‍රශ්න වලින් මට කියන්න පුළුවන් නම එන්ටර් කරලා එතනදී තමයි ගොඩක් වෙලාවට වරදින්නේ. ඒක නිසා ඒකට එක ටිප් එකක් තියෙනවා. නම එන්ටර් කරන්න all caps letters වලින් capital අකුරු වලින් දාන්න ඔක්කොම නම. ඊට පස්සේදී ඔයාගේ ID number එක දාන්න එක තැනක් එනවා. NIC එක දාන්න තැනක් එනවා. ඔය NIC එක දාද්දී අන්තිමට එන letter V එක simple V උනොත් එතන reject වෙනවා. ඒක නිසා අනිවාර්යෙන් letter V capital වලින් දාන්න. නම දානකොට නම හරියටම exactly ඔයාගේ bank account එකට දීපු විදිහටම දාන්න. සමහර අපේ ලංකාවේ surnames තියෙනවා. මොකද surnames අගට පාවිච්චි කරනවා, මුලට පාවිච්චි කරනවා. ඒක නිසා bank account එකට හදන්න දුන්නේ මුලටද ඒ විදිහට දාන්න ඕනේ Ustocktrade එකට දාද්දි. main challenges වෙන්නේ ඔය තමයි. පොඩි simple දේවල්. හැබැයි ඒවෙන් reject වෙන්න සම්භාවිතාවයක් තියෙනවා. And if you like the video, please hit the like button. And also don't forget to subscribe. Please subscribe and that will be really helping me to do such videos in future.